ඔයා කොහේ ගියත් හැමෝම හැරිලා බලන ලෝකයේ වැඩිපුරම අලෙවි වන, ඒ වගේම කාන්තාවන් වැඩිපුරම කැමති පිරිමි පර්ෆියුම් එකක් ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඔව්, ඒ තමයි Dior Sauvage EDT. මේකේ තියෙන්නේ හරිම ෆ්‍රෙෂ් ඒ වගේම ස්පයිසි සුවඳක්. සරලවම කිව්වොත් නාලා වගේ නැවුම් බවකුත් ඒ එක්කම මස්කියුලිනිටි ගතියකුත් ඉස්මතු කරන සැර ගතියකුත් මේකේ තියෙනවා. ඕපනින් එකේදී මේකේ තියෙන බර්ගමොට් සහ පෙපර් නිසා හරිම නැවුම් පැංගිරි සුවඳක් එනවා. පසුව මෙහි ඇති ලැවෙන්ඩර්, වෙටිවර්, ජෙරේනියම්, ඇම්බ්‍රොක්සන්, සිඩර් වගේ නෝට්ස් නිසා ටික වෙලාවකින් හරිම සෙක්සි වුඩි ස්වභාවයකට හැරෙනවා. EDT එකක් වුණත් සවාජ් වල ලොන්ජිවිටි එක හරිම ඉහළයි. සාමාන්‍යයෙන් පැය හයත් අටත් අතර කාලයක් මේකේ සුවඳ රැඳිලා පවතිනවා. Very strong projection එකකුත් මේකේ තියෙනවා. සවාජ් EDT එක ඕනෑම අවස්ථාවකට ගැලපෙනවා. ඔයා ඔෆිස් යන කෙනෙක් නම්, එළිමහනේ වැඩ කරන කෙනෙක් නම්, නැත්නම් රෑට පාටි එකට යනවා නම් මේක බය නැතුවම පාවිච්චි කරන්න පුළුවන්. සුවඳ බලන්නේ නැතු වුණත් විශ්වාසයෙන්ම ගන්න පුළුවන් හොඳම පර්ෆියුම් එකක් තමයි මේක. ඔබ දැනටමත් Dior Sauvage එක පාවිච්චි කරනවද? නැත්නම් ඒ ගැන දැනගන්න ප්‍රශ්න තියෙනවද? පහළින් කමෙන්ට් එකක් දාන් යන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න The Perfume කඩේ අපිව ෆලෝ කරලා තියාගන්න..